සංවාද අද එපිසෝඩ් එකෙන් කරන්න යන්නේ මොකද්ද බුද්ධි? අද එපිසෝඩ් එකෙන් ඇක්චුවලි අපි කලින් එපිසෝඩ් එකෙන් පෙන්වන ඔයාලට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඇවිල්ලා යුනිවර්සිටි ඇකොමඩේෂන් ඉන්න කොහොමද කියලා. ඔව්. දැන් අද අපි පෙන්වන්න යන්නේ ගොඩක් වෙලාවට නිකන් ෆැමිලි එකක් විදිහට, කපල් එකක් විදිහට, ස්ටුඩන්ට් කෙනෙක් විදිහට આવුත් මේක කරන්න පුළුවන්. ඔව්. නිකන් ප්‍රයිවට් ගෙදරක වගේ ෆ්ලැට් එකක වගේ ඉන්න කොහොමද කියලා කියන්නේ වෙනම තැනක්. ඒ කියන්නේ යුනිවර්සිටි ඇකොමඩේෂන් එකෙන් එළියේ. දැන් ඕකේ ක්‍රම දෙකක් තියෙනවා බුද්ධි. එකක් තමයි ඔයාලට ෂෙයාර්ඩ් ඇකොමඩේෂන් එකකට යන්න පුළුවන්. ඔව්. අනිත් එක තමයි ඔයාලට ගෙදරක් මෙහෙ කියන්නේ රෙන්ට් එකට ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් 2 bedroom flat එකක් හරි 1 bedroom flat එකක් හරි ඔයාලට රෙන්ට් එකට ගන්න පුළුවන්. අනිත් ක්‍රමය තමයි ෂෙයාර්ඩ්. කියන්නේ ෂෙයාර්ඩ් කියලා කියන්නේ ඒ ගෙදර තියනවා කියන තැන රූම්ස් 4ක් තියනවා කියමු. එක රූම් එකක් ෆ්‍රී වෙලා තියෙනවා නම් ඒ ලෑන්ඩ්ලෝඩ් කියන්න පුළුවන් හරි මේ රූම් එකම රෙන්ට් කරනවා කියලා. එතකොට එහෙම එකකට යන්න පුළුවන්. දැන් අපි මුලින්ම පෙන්වන්න යන්නේ බුද්ධි කොහොමද ෂෙයාර්ඩ් රූම් එකක් වගේ ෂෙයාර්ඩ් රූම් එකක් කියලා කියන්නේ ෂෙයාර්ඩ් ෆ්ලැට් එකක රූම් එකකට යන්නේ කොහොමද කියලා. මේකට එක එක වෙබ්සයිට්ස් තියෙනවා. හැබැයි මේ හුඟක් හොඳ වෙබ්සයිට් එකක් තමයි ස්පෙයාර් රූම් කියලා කියන්නේ. පොඩ්ඩක් පෙන්නමු නේ කොහොමද ස්පෙයාර් රූම් එකේ රූම් එකක් වගේ හොයන්නේ කියලා. ඕක තමයි සයිට් එක නේ ස්පෙයාර් රූම් කියන්නේ. මේක තමයි සයිට් එක. ඔයගොල්ලන්ට රෙජිස්ටර් වෙන්න ඕන. මේ මගේ ප්‍රොෆයිල් එක තියෙන්නේ. මේකේ සර්ච් ගියාම ඊට පස්සේ මේ සර්ච් ගියාට පස්සේ බුද්ධි මේකේ තියෙනවා ටැබ්ස් දෙකක්. එකක් තමයි බේසික් සර්ච් එක අනිත් එක තමයි ඇඩ්වාන්ස් සර්ච් එක. බේසික් සර්ච් එකේ ඔයාලට තියෙන්නේ නිකන් ඒරියා එකක් ටයිප් කරන්න විතරයි. එතකොට ඒ ඒරියා එකට තියෙන ඔක්කොම වගේ රූම්ස් පෙන්නනවා මේකේ. අපි පොඩ ඇඩ්වාන්ස් සර්ච් කියලා පෙන්නමු. මේ ඇඩ්වාන්ස් සර්ච් ගියාට පස්සේ ඔයාලට පෝස්ට් කෝඩ් එක දාන්න පුළුවන්. පෝස්ට් කෝඩ් කියලා කියන්නේ මෙහි ඒරියා කෝඩ් එක. ඒක දාන්න පුළුවන්. නැත්නම් ඔයාලට තවත් ලේසි වැඩක් තියෙනවා මේ ටියුබ් ලයින් කියලා සිලෙක්ට් කරාම මේ ටියුබ් ලන්ඩන් වල එක එක ටියුබ් ලයින්ස් තියෙනවානේ. ලංකාවේ ටියුබ් ලයින් ලංකාවේ කෝච්චි මාර්ග වගේ ලන්ඩන් වල එක එක ටියුබ් ලයින්ස් තියෙනවා. දැන් මේකේ ඕන ලයින් එකක් අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. ඔව්. ඒතර අපි බලන්න පුළුවන් දැන් මෙහෙම චූස් කරනකොට ඔහොම ඔයාගේ යුනිවර්සිටි එක يعني ළඟපාත තියෙන එකක් ඒ යන ලයින් එකක් අනිවාර්යයෙන්. ඊට පස්සේ මෙතන තියෙනවා රෙන්ට් එක. අපිට රෙන්ට් එක එක amount දාන්න පුළුවන්. අඩුවෙන්ම කීයක්ද ගෙවන්න පුළුවන්, ඔයාලට වැඩියෙන්ම ගෙවන්න කීයක්ද පුළුවන් කියලා. අපි සාමාන්‍යයෙන් දාමු පවුන් 600ක් වගේ බුද්ධි. ඔව්. මෙතෙන්ට මේ මාසෙකට පවුන් 600 PCM කියලා. ඊට තවත් එකක් තියෙනවා බුද්ධි bills included ද නැද්ද කියලා. මේ මොකද්ද මේ bills? ඔව් ඇක්චුවලි දැන් මෙහෙටවම ඒ ඔයා ගෙවන රෙන්ට් එකට අමතරව බිල්ස් තියෙනවා. ඒ බිල්ස් කියන්නේ ඉතින් ඉලෙක්ට්‍රිසිටි බිල්ස් තියෙනවා, ගෑස් බිල්ස්, ඉන්ටර්නෙට් බිල්. මේ තව එකක් මේගොල්ලෝ දෙනවා කවුන්සිල් ටැක්ස් කියලා. ඒ කවුන්සිල් ටැක්ස් එක ඒ ගාන අය කරන්නේ දැන් කවුන්සිල් එකෙන් ගොඩක් දේවල් කරනවා. ඒ කියන්නේ මේ දැන් කමියුනිටි දේවල්, ඒ කියන්නේ ඔයාලගේ ගාබේජ් බින්ස් එහෙම අරන් යනවා. ඒ කමියුනිටි ඒරියාස් ක්ලීන් කරනවා ඒගොල්ලෝ. ඉතින් ඒකට අපෙන් ඒගොල්ලෝ ගානක් අය කරනවා කවුන්සිල් එකට. අපි ඒක කවුන්සිල් එකට තමයි ගොඩක් වෙලාට ගෙවන්න ඕනේ. ඉතින් ඒ ඔයා ඒ බිල්ස් ඉන්ක්ලූඩඩ් එක ටික් කරාම ඒ ඔක්කොම දේවල් ඉන්ක්ලූඩඩ් ගොඩක් වෙලාට මේ ඒ ඔයාගේ රෙන්ට් එකේ. ඒක ක්ලික් කරමු. ඊට පස්සේ මේකේ තියෙන ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා බුද්ධි. හරිද? ඉතින් මේ ගොඩක් ඔප්ෂන්ස් ක්ලික් කරනකොට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ අපිට එන සර්ච් වොලියුම් එක කියන්නේ මේ රූම්ස් ගන්න අඩු වෙන්න පුළුවන්. ඉතින් අපි දෙකක් විතරක් දැනට ක්ලික් කරමු. මේකේ කපල්ස් දාන්න පුළුවන්. අපි දැන් දෙන්නෙක් වගේ යනවා නම් මේ කපල්ස් සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ on suite කියලා කියන්නේ bathroom එකක් room එක ඇතුලේ තියනවද නැද්ද කියලා. අපි ඒක සිලෙක්ට් කරන්න නැතුව ඉමු දැනට. අපි දැන් ගිහලා සර්ච් කරලා බලමු මොන වගේ rooms දෙන්නේ කියලා. දැන් මේවා තමයි ඒගොල්ලෝ පෙන්නන rooms. දැන් මේ room එක pound 550යි. අපි ඒකට ගිහලා බලමුද බුද්ධි මොන වගේද කියලා. ඔව් අපි ඒකට ගිහලා බලමු. දැන් මේකේ තියෙනවා bills included කියලා තියෙනවා මේකේ. හැබැයි මේ ඩිපොසිට් එකක් ගන්නෙ නෑ මෙතන නම්. හරිද? ඉතින් පොඩ්ඩක් බලන්න ඕනේ මේ දැන් මේ බලන්න මේ ඇඩ්වර්ට් එක වැඩි ෆොටෝෂුට් නෑ බුද්ධි මේකේ. ඔව්. ඉතින් ඒකින්ද මම වගේ සිලෙක්ට් කරනවා නම් මේ වගේ එකට මම යන්නේ නෑ. මොකද පොඩ්ඩක් සමහරවිට ඩේන්ජරස් වෙන්න පුළුවන් මේක.
අනිවාර්යයෙන්ම. මොකද ඒක ඇක්චුලි මේක හරිද දැන් ඩිපොසිට් එකක් නෑ කියලා කියන්නේ ඔයාගේ අතින් පොඩි දෙයක් වුණත් ඒගොල්ලෝ ලොකු ගාණක් අය කරන්න පුළුවන්. අනිවාර්යෙන්. ඉතින් මේ වගේ මේ වගේ ඇඩ්වර්ට්ස් ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද අපි දන්නේ අපි බලන්නේ නැතුව මේවා ගන්න යන්නත් එපා. අනිවාර්යෙන්. තවත් එකක් අපි මතක් කරන්න ඕන දැන් ලංකාවෙන් ඇවිල්ලා ලංකාවේ ඉඳන් මේවා සර්ච් කරලා එනවා නම් ලංකාවේ ඉඳන්ම පේමන්ට් කරනවා නම් එහෙම කරන්න එපා කියලා නේ අපි කියන්නේ බුද්ධි. අනිවාර්යයෙන්ම. ඔව්. ඒ කියන්නේ වා මෙහෙට ඇවිල්ලා ටික කාලයක් හොටෙල් එකක ඉඳලා දවස් 4-5ක් ඒ කාලය ඇතුළත මේ වගේ දෙයක් වන්න නේ මේ සයිට් එකෙන් ගිහලා. ඒක තමයි අපේ මේක. මේ වගේ ඒවාට අනිවාර්යෙන් ගිහිල්ලා ඔයගොල්ලෝ බලන්න ඕන. නිකන් ඔන්ලයින් බල්ලි වල පේ කරන්න හොඳ නැහැ. මොකද ඔන්ලයින් වල පික්චර්ස් සමහරట్లాට වෙනස් වෙන්න පුළුවන් ගිහිල්ලා බලනකොට. මට වෙලා තියෙන ඕන කරන්නේ වගේ. පින්තූර දාන්න පුළුවන් සමහරලාට ගිහිල්ලා බලුවාට පස්සේ පින්තූර වගේ නෙමෙයි එතන එච්චර ලස්සන නැති වෙන්න පුළුවන්. ඒකින් ලංකාවෙන් නම් එනවා නම් හොටෙල් රූම් එකක් අඩුම ගානේ දවස් 4කටවත් බුක් කරලා නැත්නම් සතියකට වගේ බුක් කරලා ඒ කාලය ඇතුළත තනක් හොයාගෙන එන එක තමයි හොඳම වැඩේ. තනක් හොයාගන්න ගිහිල්ලිවල බලලා ඉවල තනක් ගන්න එක තමයි හොඳම වැඩේ. ඔව් අපි බලමු මේ තවත් තනක් බලමු මේක. පවුන් 460ක් කියලා දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා බලමු. ඉතින් දැන් මේකේ නම් ඉල්ලනවා මේකේ ඉල්ලනවා ඩිපොසිට් එක. මොකද්ද මේ ඩිපොසිට් එක බුද්ධි? ඔව් ඒගොල්ලෝ ඩිපොසිට් එකක් ගොඩක් අපෙන් ගන්නේ ඒක අපි ඒක ලෑන්ඩ්ලෝඩ්ටවත් ඒජන්සි එකටවත් ඒක අල්ලන්න බෑ. ඔව්. ඒ කියන්නේ දැන් ඒක අනිවාර්යයෙන්ම අපිට ආයිත් හම්බ වෙනවා අපි මේ ගෙදරින් එළියට යනකොට අපි ෆුල් එකම හම්බ වෙනවා අපි මොනවත් අපේ අතින් ඩැමේජ් එකක් වෙලා නැත්තම්. අපි කියමු දැන් අපේ අතින් මොන හරි ඩැමේජ් එකක් වෙලා තියෙනවා කියලා ඒ කියන්නේ ඒ ගෙදර තියෙන බඩුවකට ඒගොල්ලෝ කරන්නේ ඒ ඩිපොසිට් එකෙන් ඒ පොඩි ගාණක් කපා ගන්නවා ඒ රිපෙයාරින් ෆී එක වගේ දෙයක්. ඒගොල්ලෝ දැන් ගෙදර හොඳට තියාගත්තොත් හුඟක් වෙලාවට ඩිපොසිට් එක ඔයාගේ ටෙනන්සි එක ඉවරනාට පස්සේ ඒගොල්ලෝ දෙනවා. ඔව්. ඔව්. ඉතින් මේකේ ඩිස්ක්‍රිප්ෂන් එක අනිවාර්යයෙන් ඒගොල්ලෝ කියවන්න. මොන වගේ දේවල්ද තියෙන්නේ මොන වගේ කට්ටියද ඉන්නේ කියලා හුඟක් වෙලාවට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා කොච්චර කොයි වගේ කට්ටියද ඉන්නේ කියලා 3 males and 1 female කියලා තියෙනවා. රූම්ස් ගන්න පෙන්නනවා. ඉතින් ඒ වගේ එකක් හොඳට බලලා ඔයගොල්ලන්ට ගැළපෙන රූම් එකක් තියෙනවා නම් ගිහිල්ලා බලලා ඊට පස්සේ ඩිපොසිට් සාමාන්‍යයෙන් බුද්ධිය ඔබට මාසෙක ඩිපොසිට් කියන්නේ ඩිපොසිට් එක තමයි මාසෙක වගේ රෙන්ට් එක. මාසෙක රෙන්ට් එකයි ඩිපොසිට් එකයි දෙකම ගෙවුවට පස්සේ තමයි ඔයාලට කීස් හම්බෙන්නේ ගෙදර. හරි. ඒක එකක්. අනිත් එක ඔයගොල්ලෝ බලන්න ඕනේ තව දෙයක් තමයි මෙන්න මෙතන තියෙන availability එක. availability එක කොයි කාලෙද ඔක available වෙන්නේ. ඊට පස්සේ minimum term and maximum term කියලා එකක් තියෙනවා. මොකද්ද බුද්ධි මේ? ඔව්. ඔය මිනිමම් ටර්ම් කියලා කියන්නේ ඔයා දැන් 3 months කියලා දෙනවනේ එතන ඔයා අනිවාර්යයෙන්ම ඒ ගෙදර මාස 3ක් ඉන්න ඕනේ. ඒ කියන්නේ ඒක තමයි මිනිමම්. ඒ මාස 3 අනිවාර්යයෙන්ම ඔයා ඉන්න ඕනේ ඒ ගෙදර. මාස 3ක් ඉන්න ඕනේ කියන්නේ මාස 3ක රෙන්ට් එක අනිවාර්යෙන් මාසෙන් මාසෙට ගෙවන්න ඕන මාස 3ක් යනකම්. ඊට පස්සේ තමයි ඔයාට එතනින් යන්න පුළුවන්. අනිවාර්යයෙන්. ඔව් ඒ වගේ. ඊට කලින් යනවා නම් හුඟක් වෙලාවට ඒගොල්ලෝ ඩිපොසිට් එක දෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඔව්. ඩිපොසිට් එක දෙන්නේ නැහැ. ඔයාට ගොඩක් වෙලාවට අර අනිවාර්යයෙන්ම මාස දෙක තුනක ගාන කොහොමද ඔයාලට ගෙවන්න වෙනවා. ඔව්. එතනින් ඊට කලින් යනවනම් ඊට පස්සේ මේ ෆොටෝස් එහෙම හොඳට බලලා ඔයගොල්ලෝ ෆොටෝස් වලට කැමති නම් දැන් මේ වගේ තැනකට ඩිපොසිට් එකයි පේමන්ට් එකයි ගෙවන එක තමයි හොඳම වැඩේ. තවත් එකක් තියෙනවා බුද්ධි. දැන් මේ තියෙන්නේ මෙතන ලිවින් ලෑන්ඩ්ලෝඩ් කියලා දාලා තියෙන්නේ. මේ කියන්නේ ලෑන්ඩ්ලෝඩ් වත් එක්ක ඉන්න ඕගොල්ලෝගේ ගෙදර. දැන් මේ වගේ තනක් ඔයගොල්ලෝ ගන්නවා නම් ඔගේ ඔප්ෂන් දෙකකින් තමයි එන්නේ. පළවෙනි එක තමයි ලිවිං ලෑන්ඩ්ලෝඩ්. ඒ කියන්නේ ලෑන්ඩ්ලෝඩ් තමයි මේක ඇඩ්වර්ට් එක දාලා තියෙන්නේ. නැත්නම් ඒජන්ට් කෙනෙක් දාන්න පුළුවන්. හරි හරි. නැත්නම් live out landlord කියලා තියෙනවා. එතකොට ලෑන්ඩ්ලෝඩ් ගෙදර ඉන්නේ නැහැ. හැබැයි ලෑන්ඩ්ලෝඩ් තමයි ගෙදර මැනේජ් කරන්නේ. දැන් ඒජන්ට් කෙනෙක්ගෙන් ඔයගොල්ලෝ යනවා නම් හොඳම වැඩේ කරන්න තියෙන්නේ ඒජන්ට්ව සර්ච් කරන්න Google එකේ. ඒජන්ට්ගෙන් යන ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. මොකද සමහරවිට ඒජන්ට්ස්ලා මැනේජ් කරනවා පුද්ති ගෙවල් 10ක් 20ක් විතර. ඉතින් එතකොට සමහරවිට ඔයාට මොකක් හරි කැඩුනොත් හරි රිපෙයාර් එකක් මොකක් හරි තියෙනවා නම් හුඟක් වෙලාවට ඒ රිපෙයාර්ස් කරන්න පරක්කු වෙන්න පුළුවන්. සමහර ඒජන්ට්ස්ලාගෙන්. ඉතින් ඒකින්ද ඒජන්ට්ව සර්ච් කරලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට Google එකේ Google ratings තියෙනවනේ ඔය ඒජන්ට්ස්ලාට.
බලන්න පුළුවන් ඒජන්ට් මේ ඒජන්ට් ඇත්තටම හොඳ ඒජන්ට් කෙනෙක්. එයාට කම්ප්ලේන්ට්ස් තියෙනවද? එයා ප්‍රොඇක්ටිව්ද කියලා බලන්න පුළුවන් උතන. ඉතින් එහෙම බලන්න රිවිව්ස් බලන්න පුළුවන් ඒ එක එක කට්ටිය දාලා තිනවනේ. ඔව් අනිවාර්යයෙන්. ඉතින් ලිවිං ලෑන්ඩ්ලෝඩ් කෙනෙක් වෙනකොට තියෙන ඇඩ්වාන්ටේජ් එක තමයි ලෑන්ඩ්ලෝඩ් හැම වෙලේම ගෙදර ඉන්නවා. එතකොට ගෙදර හොඳට මේන්ටේන් කරනවා ඒ වගේ කට්ටිය. හැබැයි පොඩි ඩිස්ඇඩ්වාන්ටේජ් එකකුත් තියෙනවා. ඒකට පොඩ රූල්ස් වැඩි වෙන්න පුළුවන්. මොකද ඔයානේ ලෑන්ඩ් එතකොට ඔයා රෑ වෙලා ගෙනවා නම් හරි පාටි දානවා නම් හරි ඒවට ඉඩ දෙන්න නැති වෙන්න පුළුවන්. ඔව් අනිත් එක දැන් මේක දැන් සමහර ඔයාට හොඳටම නිකන් ගේ තියාගන්නත් වෙනවා ඒ කියන්නේ. ගොඩක් ලා. ඒ කියන්නේ ස්පෙෂලි බුද්ධි අර කමියුනල් ඒරියා එළිය කිචන් එක බාත්රූම් එක ඔයගොල්ලෝ ෂෙයා කරනවා නම් හොඳට තියාගන්න යනවා. මොකද ලෑන්ඩ්ලෝඩ් උත් විතර ගෙදර ඉන්නවානේ. එතකොට ඒ වගේ ඔව් ඒක දැන් මේවා හැබැයි මේ වගේ තැනක් ඉතින් හොඳයි. මොකද දැන් මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාට කෙලින්ම ලෑන්ඩ්ලෝඩ් කතා කියන්න පුළුවන් නේ. ගෙදරනේ ඉන්නේ මිනිහා. ඉතින් ඒගොල්ලෝ අනිවාර්යෙන් හුඟක් වෙලාවට ඒවට ඇටෙන්ටිව් බුද්ධි. මොකද ඒගොල්ලෝ රෙන්ට් එක යනවානේ එතන. ඒගොල්ලෝ බිස්නස් එකක් කරන්නේ. ඉතින් ඒකින්ද හුඟක් වෙලාවට ඒගොල්ලෝ මේ රෙස්පොන්ඩ් කරනවා ඉක්මනට ඒ වගේ ඒවාට. ඊට පස්සේ බුද්ධි දැන් මෙහෙමනේ මේ අපි තනක් හොයාගන්න, රූම් එකක් හොයාගන්න. දැන් සමහර අය බලයි මේ ඇයි අපි රූම් එකට යන්නේ ගෙදරක් ගන්න පුළුවන් කියලා. ඉතින් මොකද්ද මේකේ රූම් එකක් ගන්න එකේ ගෙදරක් ගන්න එකේ වෙනස මොකද්ද? එතකොට දැන් බලමු අපි පොඩ්ඩක් ගිහිල්ලා එතන ගාන තමයි ඔයාලට පේන ඇති හොඳ ලොකු ගානක් තියෙනවා 1600ක් නේ 1600ක් මේක නෑ හැබැයි බෙඩ්රූම් දෙකක ගෙදරක් අපි 1 බෙඩ්රූම් මේ වගේ එකක් ඒක 1200ක් වෙන්න පුළුවන් පවුන් 1100ක් වෙන්න පුළුවන් අපි මේකට ගිහිල්ලා බලමුකෝ ඔව් හැබැයි ලස්සනට තියෙනවනේ ඔක්කොම ඔව් ලස්සනයි ගණන් වෙන්න පුළුවන් හැබැයි මේ ගාන බුද්ධි මේකද එකම ගාන ඒ කියන්නේ 1100ද ගාන නැත්තම් මේක බිල්ස් එක්කද තියෙන්නේ ඔව් නෑ ඇක්චුලි මේක බිල්ස් නෑ මෙතන දාලා තියෙන ගණන් වලට දැන් අතන පෙන්නේ බිල්ස් ඉන්ක්ලූඩඩ් නේ ගොඩක් ලාට මේ 1100ට බිල්ස් නෑ ඉතින් බිල්ස් ඔය වෙනම ගෙවන්න ඕනේ දැන් ඔයා යටට ගියොත් ඔයාලට පේනේ බ්‍රේක් ඩවුන් එකක් මේකේ දාලා ඇති බිල්ස් උත් ආවම කොච්චරක් ගන්නවද කියලා දැන් ඔයාලට පේනවා මෙතන 1191ක් තියෙනවා එනර්ජි හෝම් ඉන්ෂුරන්ස් වෝටර් කවුන්සිල් ටැක්ස් උත් නැතුව තමයි 1190ක තියෙන්නේ එතකොට කොහොමද ඉතින් මේ වගේ එකක් ගන්න ගියාම වට 1300ක්වත් යනවා ඉතින් නේ ඔව් අනිවාර්යෙන් මෙතන 1300ක් විතර යනවා සමහර ලාවට මේ වගේ තැන් වලට යනවට වඩා ඒ කියන්නේ මේ වගේ තැන් හුඟක් වෙලාට අපි උනත් දැන් afford කරේ ගොඩක් කාලයකට පස්සේ මෙහි අපි මුලින්ම හිටියේ ගිහිල්ලා shared rooms හරි university accommodation වගේ ඇවිල්ලා තමයි මුලින් හිටියේ. ඉතින් මෙහි ඇවිල්ලා පොඩ්ඩක් විතර establish වුණාට පස්සේ මේ වගේ තැනක් බලන එක හොඳයි නේ බුද්ධි. ඔව් ඒ කියන්නේ දැන් අපි කියමු දැන් කපල් එකක් විදිහට ඇවිල්ලා ඔයාලා දෙන්නම ජොබ් එකක් ඔය කරනවා නන්නේ. ඔව්. ඒකට ඉතින් මේ වගේ තැනක් වලට ලේසියෙන්ම හොඳට යන එක හොඳයි. අනිත් එක මේ වගේ තැනකට යන්න කලින් පොඩ්ඩක් establish වෙන්නත් ඕන. මොකද මේ ඔකට reference වගේ ගන්නවා මේ කියන්නේ ඔයා ගෙදරක් ඔයාටම rent එකට ගන්නවා නම් reference වගේ ගන්න ඕන දෙන්න ඕනේ ඒගොල්ලන්ට. ඊට පස්සේ ඔයාගේ income එක මේකේ පෙන්වන්නත් ඕන. ඒගොල්ලෝ බලනවා ඔයාට මේක afford කරන්න පුළුවන්. bills ගෙවලා ඊට පස්සේ rent එක ගෙවුවට පස්සේ ඔයාට afford කරන්න පුළුවන්ද කියලා බලනවා ඒගොල්ලෝ. ඉතින් ඒකෙන්ද ඒක ටිකක් ඒක පොඩ්ඩක් process එකක්. මෙහෙ ඇවිල්ලා අඩු ගානේ මාස 6කට 7කට වගේ පස්සේ ඕගොල්ලන්ට එකතු වෙලා මේ වගේ තැනකට යන එක හොඳයි. හැබැයි students ලා ගන්න පුළුවන්. ඒකෙත් පෙන්වන්න ඕන ඔයාගේ ඩිපොසිට් එක එහෙම. ඒ කියන්නේ ඔයාට සල්ලි තියෙනවද බැංක් account වල කියලා පෙන්වන්න ඕන ඒකෙට. හරි. මේ සයිට් එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න අපේ ඔක description එකෙන් දාන්න මේ spare room කියන එක මාර වැදගත් දෙයක් නේ. ඔව් මේක අනිවාර්යයෙන් වැදගත්. මේකේ ඉතින් පොඩ්ඩක් පරිස්සමෙන් ඇවිල්ලා දැන් හොයාගන්න ඕන. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. නිකන් ගෙවන්න නම් යන්න එපා. අනිවාර්යයෙන්ම ඔයා හොටෙල් එකක හිටියත් මේ ඔයා බලන්න දැන් 3-4ක් බලන්න නේ. බලලා හොඳ එක තෝරන්න ඕනේ. දවස් 4-5ක් ඉන්නවා නම් ඒ දවස් 4-5 ඇතුළත ඔයාගේ අවශ්‍ය ඒරියා එකේ පුළුවන් තරම් තැන් බලලා ඉවර වෙලා හොඳ තැනක් හොයාගන්න ඒ වගේ. ඉතින් බලනවට සල්ලි ගෙවන්න ඕනේ නැහැ නෝතන. මොකද ඇත්තට මං කියන්නේ මේකයි දැන් අර ඔයා කිව්වා වගේ දැන් ඔයා මේ තැන ගන්න අවුරුද්දක්වත් ඊට වඩා හරි ඉන්නනේ ස්ටුඩන්ට් කෙනෙක්. ඒතර ඔයා හොඳ සාමාන්‍යයෙන් ඒ හොඳ තැනක් බලන්න ඕනේ නේ. ඔව්. ඒ කියන්නේ අනිත් එක ඉන්න මිනිස්සු ගැනත් බලන්න බෑ ඔතන. මොන වගේ කට්ටියත් එක්ක ඒකෙන් තමයි වැඩිපුරම ඔතන මේ බලන්න ඕන දැඩි. මොන වගේ මිනිස්සුත් එක්කද ඔයා ෂෙයා කරන්නේ මේ ගෙවල්. අනිවාර්යයෙන්. ඉතින් ඒකත් ඊට පස්සේ තව එකක් කියන්නේ අපි කමියුනිටි එක වටේ මොන වගේද නිකන් නේ. ඔව්. ඒරියා එක මොන වගේද? ඒ ඒරියා එකේ මේ ගෙව කියන්නේ මිනිස්සු මොන වගේද? ඒකත් වැදගත්. ඒ ඒරියා එක සේෆ්ද? ඒකත් බලන්න ඕන. ඊට පස්සේ ඔයාලට තියෙන shops එහෙම
ළඟින්ද තියෙන්නේ. සමහරලාට ඔයාට ගෙදර අඩුවට හම්බෙන්න පුළුවන්, ඔයාගේ රූම් එක අඩුවට හම්බෙන්න පුළුවන්. හැබැයි ඔයාට shopping කරන්න යනකොට ගොඩාක් දුර ඇවිදන් යන්න ඕන. එහෙම නැත්නම් tube එකට ගොඩක් දුර වෙන්න. tube එක කියන්නේ underground මේ කෝච්චියට ගොඩක් දුර වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඒවා ඔයගොල්ලෝ කන්සිඩර් කරන්න. සල්ලි ප්‍රයිස් එකත් එක්ක ඒවත් බලන්න මොන වගේ තැනක්ද ඔයාට හොඳම ඉන්න කියලා. ඔව්. ඉතින් මේ ඕවා තමයි විස්තර. වෙනින් එපිසෝඩ් එකකින් ආයි හම්බෙමුනේ. ඕනේ. ඔව් එහෙනම් ඉතින් අපි හම්බෙමු. ජය වේවා. ජය වේවා.